ඔයාලා දන්නවද මම ටීවී හොයාගත්තම බලපු චැනල් එක මොකද්ද කියලා? හිරු ටීවී බං, හිරු ටීවී. ඔබ AI භාවිතා කරනවා නම් වැදගත් දේවල් වලට පමණක් භාවිතා කරන්න. වටේ ගිහින් ආවත් මට කමක් නෑ, කැටේ පුරවන් ආවත් මට කමක් නෑ. මචන් අද බොමු. මං කොසු ලයිසන් එක ගත්තෝ. අයියා බබා, ඔයා දැන් හොන්ඩා ජුලෝ වල වගේ පදින්නේ. අද උඹට මම හැන්දෙන් දෙන්නේ පරයා. ආවා මට පර්ට් දාන්න. මම මේක හැදුවේ නෑ. ගැලීලියෝ. මට පොලී සල්ලි දෙන්නේ නැති නිසා අරන් ආවා. සාස්තරයක් බැලුවා. අන්සතු වස්තුවක් ලැබෙනවා කියලා. මං බැලුවේ කාගේ ගෑණිද කියලා. අර කසුන් කියන බල්ලා මේ දරුවා එක්ක මාව දාලා ගියා සර්. ඌ මං මැරුණට පස්සේ මගේ මොලේ අරන් ගියා. ඔයාගේ මොලේ නැති යාළුවෝ ටැග් කරලා අහන්න එයා ළඟද කියලා. මේ ප්‍රොම්ප්ට් හදන පකයලා නිසා පුක ඇන ගන්නත් වෙනවා. මචං මම තමයි පයිතැගරස්. උඹලා ගණන් එහෙම හදද්දි මාව මතක් වෙන්නේ නැති නේද? චූම්පාංකාරය අල්ලන්න සොනික් ආවත් බෑ. විනාඩියට මූ අතුරුදහන් දෙයියනේ. උඹලට මාව විහිළුවක් වුණාද? නිකන් වැඩක් බලාගෙන යනවා මිනිස්සයෝ. කවුරු මේ පාරේ ගෙවල් හදනවද මන්ද? අපිට පාඩුවේ යන්නවත් විදිහක් නෑ. Mayday! Mayday! No thrust, losing power, unable to lift. Mayday! සමහර ප්‍රමාද වීම් අපේ ජීවිත ජීවත් කරවනවා. අපේ ජීවිත ආරක්ෂා කරනවා. මාර තේජසක් තමයි විද්‍යාමාන කරන්නේ. සීයත් ජර්මන් යන්න තමයි හිටියේ මුදලාලි. පරාට රොටි 10 ඕඩරේ හරි. කොත්තුව ඉක්මනට දාන්න. දැන් අපි ඔයාලට පෙන්වන්න යන්නේ නාගලොවෙන් ආපු නාගයා. උල්කාව දැන් ගාල්ල මුහුදට කඩාපාත් වුණා. ලොකු සුනාමි රැල්ලක් ඔබට දැකගත හැකියි. තොට පිස්සුද ඉෂාර පාරේ මැද්දේ රෙන්න හදන්නේ? යන ගමන් වැලිකඩ පැත්තෙන් යමු. බලන්න ඕනේ යාළුවෙක් ඉන්නවා. කවුද සර්? අලුත් කෙනෙක්ද? ඔව් අලුත් කෙනෙක්. කවුද ඊළඟට එහෙ යන්නේ? දන්නේ නෑ නේද?